ඩක් මොනවාරි ප්‍රශ්නයක් වුණා වගේ හරි හරි දැන් සාපිඩුවෝ කමු කියන එක ගැටලුවක් නෑ හරි තව එකක් බලමු අපි අද එතකොට අද බැලුවා එන්න විලයි ඊළඟට එමදුවෝ ඊළඟට සාපිඩුවෝ පැහැදිලිද ලියන්නේ පහත සඳහන් පහත සඳහන් සිංහල වාක්‍යවල අභ්‍යාසයක් කර පහත සඳහන් සිංහල වාක්‍යවල දෙමළ වාක්‍යය ලියන්නේ පහත සඳහන් සිංහල වාක්‍යවල දෙමළ වාක්‍යයේ ලියන්න. එක ලියාගන්නේ පළවෙනි එක ලියාගන්නේ සුබ අලුත් අවුරුද්දක් වේවා. හැමෝම ලියන්න ඕන හරි සුබ අලුත් අවුරුද්දක් වේවා සුබ අලුත් අවුරුද්දක් වේවා දෙක ලියාගන්නේ දෙක ලියාගන්නේ සුබ උපන් දිනයක් වේවා සුබ උපන් දිනයක් වේවා ඊළඟට ලියාගන්නේ ඊළඟට සුබ නත්තලක් වේවා සුබ නත්තලක් වේවා ඊළඟට ලියාගන්නේ ඊළඟට ලියාගන්නේ ඊළඟට සුබේ දීපවාලී දිනයක් වේවා සුබේ දීපවාලී දිනයක් වේවා සුබේ දීපවාලී දිනයක් වේවා ඊළඟට ලියාගමු ඊළඟට මට අයියලා දෙන්නෙක් ඉන්නවා මට අයියලා දෙන්නෙක් ඉන්නවා මට අයියලා දෙන්නෙක් ඉන්නවා මගේ මට අයියලා දෙන්නෙක් ඉන්නවා හරි මගේ පාසලේ මාබෝධි විද්‍යාලයයි මගේ පාසලේ මාබෝධි විද්‍යාලයයි මගේ පාසලේ මාබෝධි විද්‍යාලයයි මට බෝලයක් දෙන්නේ මට බෝලයක් දෙන්නේ මට බෝලයක් දෙන්නේ මේසය උඩ පොත ඇත මේසය උඩ පොත ඇත මේසය උඩ පොත ඇත මේසය යටේ පොත ඇත මේසය යටේ පොත ඇත
සියලු දෙනාටම ආයුබෝවන් නැවතත් එන්නේ කොකා මොන පාටද? හරි, විනාඩි 5ක් දෙන්න ටග්ගල ලියමු. ඊට පස්සේ උත්තර ටික සාකච්ඡා කරන්නම්.
कर मुझे हाँ अपन सर। बात देना एक मंगल ने හරි පුතේ දැන් එනම් අපි ඔයා ලියපු වාක්‍ය ටික මම සාකච්ඡා කරනවා විනාඩි 5ක් 10ක් දුන්නා වාක්‍ය ටික ලියාගන්නේ අපි දැන් සාකච්ඡා කරගෙන යමු හරි පළවෙනි වාක්‍ය කියන්නේ පුතේ දිනුල සිංහලේ මං දෙවලේක විස්තර කරන්න සුබ අලුත් අවුරුද්දක් වේවා ඉනිය ඉනිය පුත්තාණ්ඩු වාල්තුකල් හරියටම ලියාගන්නේ ඉනිය පුත්තාණ්ඩු වාල්තුකල් සුබ අලුත් අවුරුද්දක් වේවා मुकद गिवोते में मुकद गिवोते बहुते ओई सुबह का तुम्बल है सुबह का तुम्बल मेते विभाग ये ते वाक्या कविलन है सुबह का तुम किए ना कोट से मेते वाक्या कविलन है ऐनिसा सुबह का तुम संबंधी दिन वाक्य वाते करता ඉනිය පුත්තාණ්ඩු ආල්තුක සුබ අලුත් අවුරුද්දක් වේවා දෙක කියන්න පුතේ සුබ දිනයක් වේවා ඇයි නෑ පුතේ සුබ දිනයක් වේවා සුබ දිනක් වේවා
इंद्रो सुबह तीनम लखनऊ कर करने सुबह दिना कुए वाग्या निबुते सुबह दिना कुए वाग्या निबुते इंद्रो सुबह तीनम इंद्रो सुबह तीनम सुबह सुबह दिना कुए वा सुबह दिना कुए वा तुम मेरी वाक के दिलो ले दिया ने बुते तुम्हें आ सुबह नत्तला कुए वा उन तो वाक किया सुबह नत्तला कुए वा किया ने बुते इनी है नत्तार वाल तुकल ඉස්සෙල්ලා ඉනිය ලියන්නේ ඊළඟට නත්තාර් කියන එක ලියන්නේ නා ඊ තා ඉර්නත්තා ඊළඟට වාල් තුකල් මූර්තජ ලයන්නේ වාල් තුකල් කියන එක ලියාගන්නේ ඉනිය නත්තාර් වාල් තුකල් සුබේ නත්තලා වේවා सुबह नत्तला कोई वा सुबह नत्तला कोई इलान वाक्य किया वाला बुद्धि दूर है इन्होंने इलान वाक्य है कहीं ना बुद्धि हाँ सुबह दीपोवाली दिनया कोई वा लिया करने इन्हीं है इनिय तीबावली इनिय तीबावली वाल्तुकल इनिय तीबावली वाल्तुकल सुबह दीपावली दिना क्वेवा इनिय तीबावली इनिय तीबावली वाल्तुकल सुबह वालिया पूर्वा तभी वाली दिना पूर्वा दिना पूर्वा इलेवन का मटा आइयला देने किन्ने माँ उन्हें उन्हें वाक क्या है कोई वाक एक आके ने बोलूँगा मटा आइयला देने किन्ने माँ एना को इरंडो इरंडो अन्ना मार एनाको इरंडो अन्ना मार इरुकिन्रार्गल आदि ये तो मुझे आने एनाको इरंडो अन्ना मार आइयला गिरे कुटा अन्ना मार இருக்கின்றார்கள் இன்னமா எனக்கோ இரண்டோ அண்ணாமார் இருக்கின்றார்கள் மட்டே ஐயலா தென்னே இன்னமா அறிவு இலங்க வாக்கிக்கு அனுப்புத்தே தினுல இலங்க வாக்கிய මගේ පාසල නාගෝදි විද්‍යාලය මගේ පාසලේ මාබෝධි විද්‍යාලයයි එනදෝ පාඩසාලෙයි එනදෝ පාඩසාලෙයි මාබෝධි විද්‍යාලයම් එනදෝ පාඩසාලෙන් මාබෝධි විද්‍යාලයම් එනදු පාඩසාලෙන් මාබෝධි විද්‍යාලයම් මගේ පාසල මාබෝධි විද්‍යාලයයි විද්‍යාලයට කියන්නේ විද්‍යාලයම් විද්‍යාලයට කියන්නේ විද්‍යාලයම් හරි
ඔන්න දැන් කියන්නේ ඊළඟ එක දිනුල දිනුල ඊළඟ වාක්‍ය මට බෝලයක් දෙන්න එනකෝ එනකෝ ඔරු පන්දු තරුංගල් එනකු ඔරු පන්දු තරුංගල් මට බෝලයක් දෙන්නේ එනකු ඔරු පන්දු බෝලයක් තරුංගල් දෙන්නේ තරුංගල් දෙන්නේ එනකු ඔරු පන්දු තරුංගල් මට බෝලයක් දෙන්න හරි ඊළඟ වාක්‍යයක් කියන්න දිනුලේ මේසය උඩ පොත ඇත මේසය උඩ පොත ඇත මේසෙයිකු මේ කොම්බු දෙකයි සයන්නයි මේසෙයිකු මේලේ මේසෙයිකු මේලේ පුත්තහම් ඉරුකිරදු විනාඩියක් ඉන්න අද පොඩ්ඩක් සිග්නල් අඩුයි කාලගුණය වුන නිසා හරි ඊළඟ වාක්‍ය බලමු අපි ඊළඟ වාක්‍ය දිනුල යන්න පුතේ දිනුල එච්චරයිද දුන්නේ රිවිනු කියන්න පුතේ ඊළඟ වාක්‍ය මේසේ යට පොත ඇත ලියාගන්නේ මේසේ උඩ පොත ඇත නම් පුතේ මේසෙයිකු මේලේ පුත්තහෑම් ඉරුකු මේසේ යට පොත ඇත නම් පුතේ මේසෙයිකු කීලේ මූර්ත ජලයන්නරි මේසයිකු කීලේ පුත්ත මිරුකු පොත ඇත මේසයිකු මේලේ පුත්ත මිරුකු මේසය උඩ පොත ඇත මේසයිකු කීලේ පුත්ත මිරුකු මේසේ යට පොත ඇත මෙයන්නේ ඉරුකු කියන්න පුළුවන් තියෙනවා ඉරුකි රදු කියන්න පුළුවන් තියෙනවා උල්ලදු කියන්න පුළුවන් තියෙනවා ඔයාට පුළුවන් ඉරුකි රදු කියන එක දාන්න ඉරුකි රදු කියන එක දැම්මාම වඩා හොඳයි ලස්සනයි වැඩේ ලස්සනයි නිවැරදියි ඉරුකි රදු තියෙනවා ඉරුකි රදු පුළුවන් උල්ලදු පුළුවන් ඉරුකු පුළුවන් මේ ඔක්කොම තියෙනවා ඊළඟ වාක්‍යය කියවන්න විනෝ සියලු දෙනාටම අයිබෝවන් සියලු දෙනාටම අයිබෝවන් එල්ලෝරුக்கும் வணக்கம் එල්ලෝරුக்கும் வணக்கம் සියලු දෙනාටම අයිබෝවන් එල්ලෝරුக்கும் வணக்கம் සියලු දෙනාටම අයිබෝවන් සියලු දෙනාටම අයිබෝවන් எல்லோருக்கும் எல்லோருக்கும் வணக்கம் சியலு தினாட்டம் ஆய்வோவான் இலங்கைக்கு நெவத்த என்ன நெவத்த என்ன மீண்டும் வாருங்கள் மூர்த்தஜ மீண்டும் வாருங்கள் எம நத்தாம்
එහෙම නැත්තම් මරුපඩියම් වාරුංගල් මීන්දුම් වාරුංගල් මීන්දුම් වාරුංගල් එහෙම නැත්තම් පුතේ මරුපඩියම් වාරුංගල් නැවත එන්න මීන්දුම් වාරුංගල් එහෙම නැත්තම් පුතේ මරුපඩියම් වාරුංගල් නැවත එන්න ඊළඟට කොකා මොන පාටද? කොක්කු එන්න නිරෑම්. කොක්කු එන්න නිරෑම්. කොකා මොන පාටද? කොක්කු එන්න නිරෑම්. කොකා මොන පාටද? කොක්කු එන්න නිරෑම්. කොකා මොන පාටද? අර නැවත එන්න කර කිව්වේ මොකද්ද? ඇයි නෑ පුතේ? නැවත එන්න. නැවත එන්නේ මීන්දුම් වාරුංගල් මරුපඩියම් වාරුංගල් සර් මීන්දුම් වාරුංගල් මරුපඩියම් වාරුංගල් සර් ඕ බෝල වලට දෙමළෙන් කියන්නේ මොකද්ද? පන්දු. ඔරු පන්දු කියන්නේ බෝලයක්. පන්දු කියන්නේ බෝලය. බෝලයක් කියනකොට ඔරු එන්න ඕන. හරි, ඔරු පන්දු. ඊළඟ වාක්‍ය කියන්න පුතේ. රිවිනෝ. සර් එච්චරයි දුන්නේ. හරි, හොඳයි. එහෙනම් පුතේ අපි නැවතත් ලබන සතියේ නිපාත පද සම්බන්ධ වාක්‍ය වලට තියෙනවා උඩ යට අන්නේ පාඩමත් එක්ක සම්බන්ධ වෙමු. අදට දීපු වාක්‍ය ටික ඒව හොඳට බලා ගන්න. හරි, එහෙනම් ලබන සතිය හම්බ වෙනවා අපි. අල්බෝවන් වනක්කම.